අයිබෝන් අදෙන යාළුවනේ පොඩි යන ගමනක් යනකම ඉන්නේ අදත් ඔයගොල්ලෝ යුරෝපේ අපි channel එකට සාදරයෙන් පිළිගන්නවා හැමදාම වගේ අදත් අපි අලුත් දෙයක් ඔයගොල්ලන්ට ගේන්න බලාපොරොත්තු වෙන්නේ අද අපි පටන් ගන්නවා අද අපි කියන්නේ මම අනියෙන් පටන් ගන්නවා බයිසිකල් ටුවර් එකක් බර්ලින් ඉඳන් කාසල් වෙනකන් ඔයගොල්ලන්ට ස්ක්‍රීන් එකේ පේනවා ඇති මගේ මැප් එක මොකක්ද කියන එක අතන බර්ලින් නම් පටන් ගන්න බැරි වුණා මොකද මට හරියට ඕගනයිස් කරගන්න බැරි වුණ නිසා ඒක නිසා මම පටන් ගත්තේ මග්ඩෙබෝර්ගින් කිලෝමීටර් 250ක් විතර තියෙනවා දවස් දෙකෙන් සාමාන්‍යයෙන් ඉවර කරන්න පුළුවන් නමුත් මම දවස් 3ක් බයිසිකල් එක දිගට පදින්න තමයි හිතාගෙන ඉන්නේ අද කිලෝමීටර් අද දවසට තියෙනවා කිලෝමීටර් 80ක් විතර මට පදින්න පොඩ්ඩක් ඉන්න පාර පයින් එක යනකොට මම කියන්නම් මොකද්ද මේකේ අපි අතරම දැන් සම්පූර්ණ මුළු ගමනම අපි යන්නේ බයිසිකලේ මේ 200 ගානම දවස් 3ක් එතකොට මුළු හැමදේම අපි අරන් යන්න ඕනේ මේ සර්වයිව් වෙන්න මේ දවස් 3ේදී ඒවා මගදී පෙන්නන්නම් කොහොමද මගේ බයිසිකලේ අතරම මේකට ප්‍රිපෙයාර් කරේ කියන එක ඉතින් ඕකයි තියෙන්නේ දැනට මම මග්ඩෙබෝර්ගෙන් පටන් අරගෙන කිලෝමීටර් ඇත්තරම 20ක් විතර ආවා උදේ වැස්සා ඒකින්ද වීඩියෝ එකක් කරන්න බෑ සහ as always නේද මැප් එක මම වැරද්දුවා හයිවේ එකට දැම්මම ආව පොලිසිය රහුවෙන්නේ නැතුව බේරුනේ මාර අමාරුවෙන් දැන් තමයි ඇත්තටම කැලෑ පාරට දාන්නේ කැලෑ පාරට යන බයිසිකල් රූට් එකට යනකොට තව විස්තර කියන්න දැනට එන ආයිබෝ ආවඩා කැතිල්ලක් තියෙන්නේ අම්මා ජයවා දුරක් ආවා එන්න සීතල වෙනවා පාරවල් ටිකක් අමාරු වුණා සීතල වුණින්ද බැටරි බහින්න ගත්තා මගේ මැප් එකේ එහෙම ඒ ටික හදාගෙන එහෙම ආය යනවා දැන් අසන බැත්තක් හැබැයි එච්චර මිනිස්සු නෑ පොඩි ගම්මාන හරියක් ඒතකොට මිනිස්සු ටිකක් අඩුයි මෙහෙත් එහෙම තමයි ගම්මාන වල මිනිස්සු නගර වලට යනවා ඒකින්ද ගම්මාන පාළු වෙලා තියෙන්නේ පරණ ගම්මාන සම පාරක් හිමීට යන්න තියෙන්නේ අරක මම තාඩියක් පෙන්නන්න විතර දැන් පටන් ගත්ත එකේ දැන් 9ට විතරදී වෙලා මම දැන් halfway point එකට වගේ ඇවිල්ලා තියෙන්නේ අද යන්න තියෙන ගමනේ තමයි මගේ බයිසිකලේ බඩු පුරවලා තියෙන්නේ හැන්දවට ටික පෙන්නන්නම් කොහොමද තියෙන්නේ කියන එක පරණ ගම්මාන මැදි යන හින්දා පාරවල් හැම හොන්තරම චොර ස්ලෝ ගමන ඉතින් පොඩි ඉන්ටර්වල් එකක් ගත්තා පොඩ්ඩක් මොන හරි කාලා apoyar. Ayo, vehicle එනවා ඇතයි. අයිම්බේ බෝ. බයිසිකල් රූට් එකක් තියෙන එක හැම වෙලාවෙම හොඳයි. කිලෝමීටර තියෙනවා 38ක් අද දවසේ ඉන්න තැනට යන්න එන්න ඕන තැනට ඇවිල්ලා ඉන්නේ මේ තමයි මම අද කැම්පින් කරන තැන දැන් මම ටෙන්ට් එක ගහ ගන්න ඕනේ දැන් ඔය කන්නේම ගහ ගන්න ඕනේ ඊට කලින් මේ පිටිපස්සේ තියෙන්නේ මගේ බයික් එක ඒක ගැන මම ඔයගොල්ලන්ට පොඩි විස්තරයක් කරන්න කියලා හිතුවා මේ බයික් එක ඇත්තටම ඔයාලට පේනවා ඇති Cube කියන බ්‍රෑන්ඩ් එකේ ඒක ටූරින් බයික් එකක්. ඔයාලා හිතයි ටූරින් බයික් එක මොකද්ද වෙනස කියලා ටූරින් බයික් එකේ සාමාන්‍ය ග්‍රැවල් හරි රෝඩ් බයික් වල වෙනස තමයි
මේක රයිඩින් පොසිෂන් එක නිකන් රිලැක්ස් පොසිෂන් එකක් තියෙනවා වගේ තේරෙනවා මෙතන රිලැක්ස් පොසිෂන් එකක් තියෙනවා. ඒක තමයි වෙනස තියෙන්නේ. එතකොට මේ ගොඩක් මේකේ අයිඩියා එක තියෙන රේස් පදින්න මේ ගොඩක් දුර පදින්න. සහ බර ගෙනියන්න පුළුවන්. මේ තමයි හදලා තියෙන්නේ. එතකොට දැන් මේ බයික් එක ඇත්තටම මගේ ෆ්‍රේම් එක සම්පූර්ණ ඇලුමිනියම් ෆ්‍රේම් එකක්. නමුත් එතනත් කියන්න ඕනේ ටුවරින් බයික් වලට ඇලුමිනියම් ෆ්‍රේම් එච්චර හොඳ නැහැ. ගොඩාක් ටුවරින් බයික් අතරම ස්ටීල් වලින් තියෙන්නේ. මොකද ස්ටීල් වලට පුළුවන් ගොඩක් මේ බර දරා ගන්න කියන ස්ට්‍රෙන්ත් එක වැඩි. සහ ස්ටීල් වලටම ආවෙනික මේ සස්පෙන්ෂන් කේබල් එක තියෙන. ඒතකොට රයිඩින් එක හරි ස්මූත්. ඒකින්ද අනිත් තමයි මේ ස්ට්‍රෙන්ත් එක වැඩි හින්දා මේ ටියුබ් එහෙම මේ ලොකුවට හදන්න ඕනේ. මේ ටියුබ් පොඩි කරන්න පුළුවන්. මේ වල ටියුබ් එහෙම ටිකක් ලොකුයි. අනික තමයි කඩනහම වෙල් කරන්න පුළුවන්. ඒ වගේ දේවල් කරන්න පුළුවන්. නමුත් මේක එහෙම ටිකක් අමාරුයි. ඊට පස්සේ මම ඔයගොල්ලන්ට කැමරා එක අරන් ගිහිල්ලා දැන් පෙන්නන්නම් මොකද්ද මගේ බයික් එකේ සෙටප් එක කියන එක මේ ටුවර් එකට මම කොහොමද බයික් එක හදලා තියෙන්නේ කියලා බලා ගන්න. ඉස්සරහින් පටන් ගත්තොත් මේකේ තියෙනවා වීල් දෙකම 28 inch වීල් දෙකක් තියෙන්නේ. එතකොට ටයර් එක ටියුබ්ලස්. ගන් ටියුබ් බෑඩ් නෑ මේක ඇතුලේ. එතකොට මේකේ එක පැත්තෙන් හොඳේ තමයි මේක ඇතුලේ තියෙනවා මේ පැච් එකක් එහෙම පොඩි පැච් වුණාම මේකේ ලික්විඩ් එකක් තියෙනවා. ලික්විඩ් එක ගිහලා පැච් එක ඔටෝමැටිකලි වහ ගන්නවා. ඊට ඩවුන් සයිඩ් එක තමයි හරි අමාරු මේ කියන්නේ මොකක් හරි වුණොත් එහෙම ලොකු පැච් එකක් වගේ ගියොත් එහෙම ටිකක් අමාරුයි මෙයා කරන්න. ඊට පස්සේ මගේ බ්‍රේක් සම්පූර්ණ ඩිස්ක් බ්‍රේක් තියෙන්නේ දෙපැත්තම. එනවාද? ඩිස්ක් බ්‍රේක් තියෙන්නේ සහ මේකේ විශේෂත්වය තමයි මේකේ සම්පූර්ණ කේබල් සිස්ටම් එක නෙමෙයි තියෙන්නේ. මේකේ අතනම හයිඩ්‍රොලික් සිස්ටම් එකක් තියෙනවා. හරි රිලයබල් හයිඩ්‍රොලික්ස් තිබ්බහම ඒ උනාට ප්‍රශ්නේ තියෙන්නේ කැඩුනහම එහෙම හදන්න බෑ. අපි හරියට දන්නේ නැතිනම් කැඩුනහම හදන්න. බඩු ගෙනියන්න. මේ තමයි මගේ කොක්පිට් ඒරියා එක. කොක්පිට් ඒරියා එකේ මගේ තියෙනවා ඉස්සරහා බෑග් එකක්. මේකේ සාමාන්‍යයෙන් මගේ වැදගත් කියන කටයුතු ඩෙන්ටි කාඩ්, පර්ස්, යතුරු සහ ඒ වගේ දේවල් තියෙන්නේ. ඊට මෙතන මගේ ෆෝන් එක එනවා. ෆෝන් එක තමයි මම මේ ඉස්සරේ මගේ GPS එක හිට පාවිච්චි කරන්නේ. ඊට පස්සේ පොඩි ස්නැක් බෑග් එකක් තියෙනවා. මේකේ මගේ ස්නැක් බෑග් එක සහ බැටරි වගේක් තියෙනවා. එතන මම මෙතන ඩිරෙක්ට් මේකට ගහලා charge කරන්නේ. charge කරන උනාට පස්සේ මේක තමයි මගේ පණිය බෑග් දෙක. මේකට කියන්නේ පණිය බෑග් කියලා. එතන මම පිටිපස්සට පුළුවන් කිලෝ 25ක් ගෙනියන්න. ඒකට මගේ තියෙන සම්පූර්ණ කිලෝ 15ක් විතර තියෙන අර. මගේ ටෙන්ට් එක මෙතන තියෙනවා. ජැකට් එකක් තියෙනවා සිතුල්නාම ගන්න පුළුවන් විදිහට. ඒතර මේකට බර බෙදෙන්න දාලා තමයි තියෙන්නේ. තියෙනවා වතුර බෝතල් දෙකක් මෙතන. මගේ සීට් එක මේක තියෙනවා. ඊට පස්සේ මගේ ගියර් සිස්ටම් එක 18 ගියර් සිස්ටම් එකක් තියෙන්නේ. Shimano 18 ගියර් සිස්ටම් එකක් තියෙන්නේ. මොකද අපි මං කඳුවල යනවා. අපි ගොඩක් කඳුවල යනවා. බර ගෙනියනවා. ඒක නිසා හොඳ ගියර් සිස්ටම් එකක් තියෙනවා. ඉතින් ඕක තමයි මගේ බයිසිකල් හැටි. දැන් ගහමු අපි ටෙන්ට් එක ගහලා පොඩ්ඩක් සෙටල් වෙන්න ඕනේ. රෙස්ට් එකක් ගන්න ඕනේ. වොෂ් එකක් දා ගන්න ඕනේ. Good morning. මගේ දෙවෙනි දවස. හොඳටම සීතලයි. ටෙන්ට් කරපු තැන. අදත් උදේත් එහෙමයි. ඒකයි මේ හැමදේම උන්ට පව දාගෙන යන්නේ. අද දිනවා අද උදේවරු හරිම අමාරුයි. කිලෝමීටර් 24ක් තනි කන්ද නගින්න තියෙන්නේ. කැලයක් මැද. ඊට පස්සේ පල්ලම වෙයි කියලා හිතනවා. ෂුවර් නෑ. කිලෝමීටර් 80කට කිට්ටු වෙන ආදවසෙත් තියෙනවා. බලමු. දැන් කැලයක් මැද යන්නේ. තනකම
ටික පෙන්නා හුදු අම්බෝ වහන්සේ මම බයිසිකල් තල්ලු කරනවා ටූ ස්ටිප් වැඩි එක පදින්න ටිකකින් පල්ලමක් එන්න අන්න යන්න දින්දියා උඩ that's too much මම දැන් ඉන්නේ හාර්ට්ස් මවුන්ටන් රීජන් එකේ බ්‍රොකන් කියන කන්ද ළඟ. ඔයාලට මතක ඇති අපි බ්‍රොකන් වලත් වීඩියෝ එකක් කරා. බ්‍රොකන් කන්ද නැග්ග එක සැරයක්. බ්‍රොකන් බලන්න පුළුවන් බලන්න. තව යන්න තියෙන කිලෝමීටර 10ක් 12ක් විතර කන්ද උඩ. මහන්සි මේ තමයි බ්‍රොකන් වීඩියෝ එකේ තිබ්බ ඒ ට්‍රේන් එක යන පාර. කලා පාර ඉතුරට චැලෙන්ජිං වුණා. තව යන්න තියෙන කිලෝමීටර් 10ක විතර කන්ද. ඒකට දැන් නම් ටික පාර තියෙනවා වගේ පේනවා. මාරයි. කලා පාරවල බයිසිකල් වලත් හොඳ නැහැ වැඩි. මොකද මගේ බර බයිසිකලේ වැඩි හින්දා ඒක ගැස්සුනහම නට් බෝල්ට් වලට හොඳ නැහැ. අනික ටයර් වලට එහෙම හොඳ නැහැ. ඒකට මම හිතනවා අවුලක් නැතුව ආවා කියලා. බලමු. තව යන්න තියෙනවා කිලෝමීටර් 60 ගාණක් අතර. දැන් ඇත්තටම උදේ අද පටන් ගන්න පැය 3කටත් වැඩි ඇත්තටම ගියා. හාර්ට්ස් මවුන්ටන් එක උඩින් ඒක මේ පාගලා තමයි ආවේ. හොඳටම අමාරුණා. හැබැයි ඉතින් කන්දක් නැග්ගම පල්ලමකුත් තියෙනවනේ. පල්ලම එන්ජොයි කරා. මොනවත් වීඩියෝ එකක් කරේ නෑ ඒ ටිකේ. නෑ. හොඳටම අමාරුයි. තව තියෙනවා දවසට කිලෝමීටර් 25ක් 30ක් විතර තියෙනවා යන්න. සාමාන්‍ය ෆ්ලැට් ග්‍රවුන්ඩ් එකක් තියෙන එකකින්ද පදිල්ලක් තමයි තියෙන්නේ. අම්මා බයිසිකලට පොඩි රෙස්ට් එකක් දුන්නා. මම හිතන්නේ හරක් ලගින්න තමයි කොහෙද. උඩ ඉඳගත්තා ඇවිල්ලා. යුහූ උදෑසනක්. good morning. තුන්වෙනි දවස මගේ ඊයේ හැන්දෑව වුණත් වීඩියෝ එකක් කරන්න බැරි වුණා. ඊයේ හොඳටම අමාරු වුණා අන්තිම හරියේ. ඊට පස්සේ ඇවිල්ලා ටෙන්ට් එක ගහලා හැම නිදාගත්තා. අද අන්තිම දවස. අද තමයි ලොකුම දුරක් යන්නත් තියෙන්නේ. ලොකු කන්ද නැති වෙයි කියලා හිතනවා. කිලෝමීටර් 100කට කිට්ටු වෙන්න යන්න තියෙනවා. ඒ කාලා හැම එකක් එම්බීලා යන්න පටන් ගත්තා. කකුල පොඩ්ඩක් ඩැමේජ්. යරනම් ඇත්තටම ලොකු අවුලක් නැහැ. බලමු. ගත්ත ගමන් කන්දක් තියෙනවා වදින්න. බයිසිකලේ බ්‍රේක් එලියක් අවුල් ගියා මගින් එද්දි චේන් එක පොඩ්ඩක් අවුල් දැන් කිලෝමීටර් 200 වඩා පැනලා තියෙන හින්දා මේ වෙද්දි නැති කන්ද ඉවරක් නැති කඳු එහෙම අම්මෝ තව කිලෝමීටර් 15යි කාසල් කිට්ටුවේ ඉන්න දැන් පැකින්වත් ඉවර ගන්න පුළුවන් කියලා හිතනවා. ඔයාලට පේනවද දන්නේ
Castle 3 days දවස් 3යි කිලෝමීටර් 260යි තව කිලෝමීටර් 9 තියෙන යන්න පොඩි කන්දක් ඇති කඳු නම් ඉවරයි නෑ මෙහි ඒ වුණාට ඉවරෙන්න ළඟයි yes